to today's episode. ඉතින් අද අපි ඉගෙන ගන්න යන්නේ අනාගතය ගැන අපි කොහොමද ඉංග්‍රීසියෙන් කතා කරන්නේ, ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. කලින් අපේ channel එකට අලුත් නම් අපි subscribe කරන්න, මේ වගේ lessons ඉගෙන ගන්න. අනාගතය ගැන කතා කරනකොට අපි will සහ going to භාවිතා කරනවා. අනාගතය ගැන දේවල් කියද්දී අපි මේ will සහ going to භාවිතා කරද්දී මේ දෙක අතරේ පුංචි වෙනසක් තියෙනවා. right, අපි ඉගෙන ගමු කොහොමද මේ will සහ going to භාවිතා කරන්නේ කියලා. හිතන්නකෝ ඔයා දැන් මේ මොහොතේ කෙනෙක් එක්ක කතා කරමින් ඉන්නවා. ඉතින් එතකොට ඔයාගෙන් යාළුවෙක් අහනවා ඔයා අර ළමයාට කෝල් කරාද කියලා අහනවා. ඉතින් එතකොට ඔයා කියනවා මම කෝල් කරන්නම්. ඉතින් මෙතනදී මම කෝල් කරන්නම් මේ මොහොතේ තමයි ඔයා ඒ ඩිසිෂන් එක ගත්තේ. ඉතින් මේ වගේ මේ මොහොතේ ඔයා ගන්න ඩිසිෂන්ස් වලට ඒ කියන්නේ කලින් ප්ලෑන් කරපු දේවල් මේ මොහොතේ ප්ලෑන් කරලා කියන දේවල් ගැන කියද්දී අපි will භාවිතා කරනවා. උදාහරණයක් විදිහට I will call you. මම ඔයාට කතා කරන්නම්. මම ඒක කරන්නම්. I'll do it. මෙන්න මේ වගේ මේ මොහොතේ ඔයා ප්ලෑන් කරන දේවල් ගැන මේ මොහොතේ කරන්නම් කියලා කියන දේවල් ගැන කියනකොට අපි will භාවිතා කරනවා. ඒ වගේම මතක තියාගන්න will භාවිතා කරලා අපි දෙයක් කියනවා නම් එතන තියෙන්නේ අස්ථීර භාවයක්. ඒ කියන්නේ ස්ථීර නැති දෙයක්. වෙයි කරයි යන්නේ වගේ ස්ථීර නැති දෙයක් ගැන කියනකොට තමයි අපිට will භාවිතා කරන්න පුළුවන්. තවත් sentences කීපයක් බැලුවොත් මම යන්නම් කියනකොට I will go. ඇය මට උදව් කරයි. She will help me. කසුන් එයි. කසුන් will come. ඊළඟට going to අපිට going to භාවිතා කරලා අනාගතයේදී කරන්න යන දේවල් ගැන කියන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම පොතක් කියවන්න යන්නේ. I'm going to read a book. I'm going to read a book. මෙතනදී ඔයා plan කරලා තියෙන, ඔයාකට ready වෙලා තියෙනවා. plan කරපු දේවල් ඉස්සරහට කරන්න යනවා නම් අපි භාවිතා කරනවා going to. I am going to write a letter. මේ sentence එකේදී මම ලියුමක් ලියන්න යන්නේ කියන අදහස තමයි තියෙන්නේ. right, අපි දැන් තවත් sentences කීපයක් බලමු. කසුනි TV බලන්නයි යන්නේ. කසුනි is going to watch the TV. මම දැන් නිදා ගන්නයි යන්නේ. I'm going to sleep now. ඔවුන් තරඟය දිනන්නයි යන්නේ. They are going to win the match. right, එහෙනම් මම හිතනවා අද lesson එකෙන් ඔයා will සහ going to අනාගතය ගැන කියනකොට භාවිතා ආකාරය ඉගෙන ගන්න ඇති කියලා.